ගයිස්, හොඳින් ඉන්නව නේද? අද අපි එන්ඩර් පෝටල් එක හොයාගෙන යන්නේ. බලමු ගිහින් හම්බුනොත් ඉතින් එහෙම තමයි. හොයාගෙන ඉන්නවා. මම මේ උඩින් සදා යනවා. මේ ක්‍රියේටිව් කරලා දෙන්න මොකද එන්ඩර් පෝටල් එක හොයාගෙන පොඩ්ඩක් අමාරු වැඩක්. ඒ නිසා අපි මෙහෙම ගිහින් බලමු. ගණන් ගන්න එපා අපේ ගෙදර කට්ටිය ටීවී බලනවා. ඉතින් අපි යනවා දැන්. යමු යමු. යමු යමු. ඔය යනවා. හරිද? ආන් අර පැත්තට යන්න ඕනේ. දැන් අපි අර හෙට්ට යමු. ඕන් මහා කැලයක් තමයි තියෙන්නේ, තනිකර ගඟක් වගේ විතර එන්ඩර් පෝටල් එක තියෙන්නේ. කලින් ගිහිල්ලා නම් නෑ, පළවෙනි වතාවට යන්න හදන්නේ. ඔය අය ආන් අර පැත්තට තමයි යන්න කියලා කියන්නේ නම්. ඔය ඇහුණද අප්පා මේ දුෂ දිශ ගහනවා විතර? කවුත් කෝල් ගත්තේ නෑ.